සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy එකට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ Amazon එක හරහා මාසෙකට කොහොමද ඩොලර් 3219ක් කිසිම වැඩක් නොකර earn කරන්න කියන එක. හොඳයි අපි බලමු කොහොමද එහෙම නැත්නම් මාසෙකට ඩොලර් 3000කට එහා ගිය ගාණක් Amazon එක කරා earn කරන්න කියලා. මේ මෙතඩ් එක කරා ඔයාලට මම රියලි කියලා දෙනවා. ඇත්තටම ගොඩක් කට්ටිය හංගන ගොඩක් කට්ටිය දන්නේ නැති සීක්‍රට් එක මෙන්න මේ Amazon එක කරා අපි කොහොමද earn කරන්න කියන්නේ. ඒදිත් එක්කම වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න ඕන අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතුණද අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා. මොකද ඔයාලගේ අයිඩියා එක මට මාරම වටිනවා. ඊළඟ වීඩියෝ එක කරන්න. ඒදිත් එක්කම තාමත් SL online bro academy එක subscribe කරලා නැත්නම් කැමති නම් වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ දෙත් එක්ක මම කියලා දෙන්නම්. එහෙම නැත්නම් Amazon එක අපි ගොඩක් කට්ටිය දන්නේ Amazon එකේ බඩු තියෙනවා අපි බඩු ගන්නවා. එහෙම නැත්නම් අපිට බලත් විතර Amazon එකේ selling කරන්න පුළුවන් කියන concept එක තමයි. හැබැයි නමුත් ගොඩක් කට්ටිය selling කරන්න යද්දී ගොඩක් කට්ටියන්ට යම් තැන් වලදී හිර වෙනවා. හැබැයි නමුත් මම අද ඔයාලට කියලා දෙන method එක කරා ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Amazon එකේ එහෙම නැත්නම් මෙන්න මේක ඕන තරම් categories තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ Amazon එක කියන්නේ Amazon එක කියන්නේ ලොකු business එකක්. ඒ කියන්නේ Amazon එකේ ලොකු website ප්‍රමාණයක් තියෙනවා. ඒ දෙත් එක අපි කොහොමද මේකෙන් වැඩ කරන්නේ? එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා මෙන්න මේ Amazon එකේ ඔයාලට පේනවා මෙන්න මෙතන digital content and device කියන category එකේ ඔයාලට පේනවා මෙන්න මෙතන Kindle e-reader and e-book කියන category එක දිනවා. මොකක්ද මේ Kindle එකේ එහෙම නැත්නම් Kindle book එහෙම නැත්නම් Amazon එකේ Amazon Kindle එකේ අපි කොහොමද වැඩ කරලා earn කරන්න. එහෙම නැත්නම් Kindle e-book කියන එහෙම නැත්නම් Kindle store එකේ මෙන්න මෙතන තියෙනවා Kindle book කියන category එක. මොකද්ද මේ Kindle book කියන්නේ? ඔයා ගිහිල්ලා බලන්න මොකද්ද මේ Kindle book. Kindle book එකේ ඔයාට බලන්න පුළුවන් මේක හරහා එහෙම නැත්නම් මේක හරහා අපිට e-book sale කරන්න පුළුවන්. e-book sale කරන්න යද්දී ගොඩක් කට්ටිය වරද්ද ගන්න ගොඩක් තැන් තියෙනවා. ඒ දෙත් එක්කම ඔයා Kindle එකේ e-book කියන category එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මේ පේන ඇති ගොඩක් category. ඒ කියන්නේ මේ Kindle e-book එකේ තියෙනවා තවත් ගොඩක් category. මේ category වල එක එක category ඔයාලට පේනවා. ඉතින් මේකේ best seller ඉන්නවා. ඒ කියන්නේ ඔයාලට මේකේ තියෙන එක එක category. ඔයා කැමති category එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. හැබැයි නමුත් මේක මෙන්න මෙතන තියෙනවා බලන්න Kindle e-book වල මෙන්න මෙතන තියෙනවා children's book කියලා. children's book කියන category එකේ ඔයාලට ගිහපන් පස්සේ බලන්න පුළුවන් මෙන්න මෙතන ඉන්න best seller කියන category එක. ඒ වගේම මෙන්න මෙතන තියෙන new releases කියන category එක. ඒ වගේම මෙතන තියෙන high rated කියන category එක. ඇත්තටම මෙන්න මේකේ එක category තියෙනවා. හැබැයි නමුත් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයා නිකම්ට ගිහිල්ලා මෙන්න මෙතන best seller කියන category එකේ මෙන්න මේ normally ගිහිල්ලා බලන්න මෙන්න මේ e-book එක අපි නිකන් click කරලා බලමු මොකද්ද මේ e-book එක. ඔයාලට පුළුවන් බලා ගන්න. එහෙම නැත්නම් මෙන්න මේක The Bad Seeds කියන Kindle e-book එක තමයි මේ තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන ඔයාලට පේනවා ඉතින් මේක 10.4.3යි. හැබැයි නමුත් ඔයාලට පේනවා ඉතින් මේකේ එහෙම නැත්නම් රේටින් එක විතරක් තියෙනවා 8990ක් මේක රේට් කරලා තියෙනවා. හැබැයි නමුත් ඔයා දැකලා තියෙනවද? එහෙම නැත්නම් ඔයාලට තියෙනවද මේකේ amount එකක්? එහෙම නැත්නම් මෙන්න මේ e-book එක sale වෙන ප්‍රමාණයක් ඔයා දැකලා තියෙනවද? Amazon එකේ එහෙම නැත්නම් Amazon Kindle එකේ. හැබැයි නමුත් ඔයාලා දැකලා නැහැ. නමුත් ඔයා ගිහිල්ලා ඔයාලා යන්න ඕන මෙන්න මේකේ. එහෙම නැත්නම් මෙන්න මේකේ යටටම ගියාට පස්සේ මේකේ සම්පූර්ණ විස්තරය තියෙනවා. මේක 2018 පබ්ලිෂ් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් මේක මෙගාබයිට් 18ක එහෙම pages 45ක e-book එකක්. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් මේකේ රේටින් එක. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් ඔයා e-book එක පබ්ලිෂ් කරද්දී ඉස්සෙල්ලාම e-book එක පබ්ලිෂ් කරන්න ඉස්සෙල්ලා මෙන්න මෙතන. ඒ කියන්නේ මේකේ bad reviews මොනවද කියන දේ ඔයාලට බලන්න පුළුවන්. bad review බලලා ඒක තමයි අපි improve කරගන්න ඕනේ. ඒ කියන්නේ මේකේ හොඳ ඒවා නේ මෙන්න මේකේ bad review තිබුණොත් අපිට පුළුවන් මෙන්න මේ bad review නැති වෙන විදිහට අපේ e-book එක අපිට පබ්ලිෂ් කරන්න. ඒ වගේම ඔයාලට කියන්න ඕන ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයා මෙන්න මේකේ ගිහිල්ලා බලද්දී මේකේ යටටම ගිහිල්ලා බලද්දී ගොඩක් කට්ටිය දන්නේ නැති දෙයක් තමයි මේකේ සේල් වෙන බව. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා best seller ranking. එහෙම නැත්නම් මෙන්න මෙතන 47 ඉන්න Kindle list. ඒ කියන්නේ මේක category එක. එහෙම නැත්නම් best seller ranking එක දාලා තියෙන Kindle e-book එකේ
47. එහෙම නැත්නම් මේ මොකද්ද මේකේ තේරුම? 47 කියන්නේ ඔයා ගිහිල්ලා බලන්න seller ranking වල. එහෙම නැත්නම් Amazon best seller ranking වල ඔයා බලන්න. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති ranking 5000 එහෙම 50000 ලක්ෂය අතරේ rank වුණොත් මෙන්න මෙතන සේල් කරන්නේ එක e-book එකක් තමයි දවසකට. හැබැයි නමුත් මෙයා ranking වෙලා තියෙන්නේ 47 ඉන්ද 47 කියන්නේ ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේකේ මෙන්න මෙතන තමයි මෙයා රෑන්කින් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ බෙස්ට් සෙලර් රෑන්කින් වල 35ත් 200ත් අතර ඉන්නවා. ඒ කියන්නේ දවසකට සේල් වෙනවා අනිවාර්යෙන් 300,000ත් අතර e-book වෙනවා. ඒ කියන්නේ එක e-book එකේ amount එක 300,000 අතර. ඔයා දැනගෙන හිටියද මේක? ඔයාගේ මහල බලන්න. හැබැයි නමුත් ඔයා හිතන්න 300ක් එක සේල් වෙනවා නම් මේ e-book එකේ ඔයා මේ e-book එකේ price එක ගිහිල්ලා බලන්න. මේ e-book එකේ price එක 10.73. අනිවාර්යෙන් මේක දවසකට 300කට එහා මේක අනිවාර්යෙන් සේල් වෙනවා. මොකද රෑන්කින් කරලා තියෙන්නේ මේක 47. එහෙම නැත්නම් මේක මෙයාලගේ රෑන්කින් එක තියෙන 47. ඔයා නිකමඩ කියලා 10.43 ගහලා බලන්න 47. ඔයා දවසකට ඔයාගේ e-book එක ගන්න මේක 3219 මේක ඔයා රෙවෙනියු එකක් ඔයා earn කරනවා. ඒක තමයි ඇත්තම කතාව. ඔයා මෙච්චර මෙන්න මේ වගේ earn කරන්න පුළුවන් කියන දේ මේ වෙද්දිම ඔයා ඩිෆයි කරගෙන නැහැ. හැබැයි නමුත් earn කරන්න පුළුවන්. ඒ වගේම ඔයා ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් අපි කොහොමද මේක earn කරන්න යන්නේ? එහෙම නැත්නම් ඔයාට ගිහිල්ලා එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් දන්නම් මෙන්න මේ Kindle Direct Publish කියන වෙබ්සයිට් එක. එහෙම නැත්නම් මේක තමයි මම ඔයාලට මෙතන කිව්වේ. ඒ කියන්නේ Amazon එකේ e-book publish කරන්න තියෙන වෙබ්සයිට් එක තමයි direct publish. එහෙම නැත්නම් Kindle e-book publish කියන concept එක. එහෙම නැත්නම් වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා ඔයාට පුළුවන් මේකේ totally free ඔයාට account එකක් මෙන්න මෙතනින් sign up කියන බටන් එක දීලා account එකක් හදාගන්න. account එකක් හදලා ඔයාට පුළුවන් ඔයාට පේනවා ඇති මේකේ අපිට ඕන country එකක ඇවිල්ලා මේකේ sale කරන්න පුළුවන්. sale කරන්න යද්දී ඒ කියන්නේ ඔයාගේ Kindle e-book එකට ඔයාට right තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේක sale කරන්න ඔයාට own right තියෙනවා. own right තියෙනවා කියන්නේ ඔයා එක්ක e-book එකක් හදන්න ඕන. එහෙම නැත්නම් ඔයා e-book එක right එකක් ගන්න ඕන. මේකෙත් එක ඔයා මේක account එකක් හැදුවට පස්සේ එහෙම නැත්නම් ඔයා කොහොමද මේකේ e-book එකක් ගන්න? එහෙම නැත්නම් ඔයාට යන්න පුළුවන් 5 එකට. 5 එකට ගිහිල්ලා ඔයා නිකමට search කරලා බලන්න children e-book write කරන්න කී දෙනෙක් 5 එකකින්. ඇත්තටම හැමදේම අපිට කරන්න බෑ, කරන්න පුළුවන් සීමාවක් තියෙනවා, කරන්න පුළුවන් දක්ෂ ඉන්නවා. ඒ දක්ෂයන් අපි ප්‍රයෝජන ගන්න. ඇත්තම කතාව අපි සල්ලි පස්සේ ගිහිල්ලා වැඩ නැහැ, සල්ලි අපි පස්සෙන්ද හදන්න ඕනේ. ඒක දේ තමයි අපි දන්නේ නැති දෙයක් තියෙනවා නම් අපි ගිහිල්ලා දන්න කෙනාගෙන් අපි ඒ සපෝට් එක ගන්න ඕනේ. අපි දන්නේ නැත්නම් e-book එකක් හදන්න, අපි දන්නේ නැත්නම් children e-book එකක් හදන්න අපිට පුළුවන් මේක ඕන තරම් e-book හදන. එහෙම නැත්නම් children e-book හදන කට්ටිය ඕන තරම් 5 එකේ ඉන්නවා. ඔයා ගිහිල්ලා මෙන්න මේ 5 එකේ සපෝට් එක අපිට ගන්න පුළුවන්. ඔයා නිකමට හිතන්නකෝ මෙන්න මේ වගේ. ඒ කියන්නේ e-book write, ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති e-book story write කරන කෙනෙක් මේ word 800ක e-book එකක් write කරන්න ගන්න ඩොලර් 5යි. ඇත්තටම. මෙයාගේ බලන්න මේකේ word 8000ක එකක් write කරන්න ඩොලර් 50යි. ඇත්තටම small amount එකක්. හැබැයි නමුත් ඔයා හරියට e-book එකක් මෙයාලගෙන් ගත්තොත් ඉන්නේ හරි e-book එක හොයලා මේ කට්ටියත් එක්ක negotiate කරලා ඔයාට පුළුවන් නම් e-book එකක් හරියට හදාගන්න. e-book එක හදලා ඔයාට පුළුවන් මේක publish කරන්න. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න Amazon එකේ sale කරන ඕන book එකක් එහෙම නැත්නම් ඕන service එකක් අපිට 5 එකට කියලා හදව ගන්න පුළුවන් e-book එක. ඒ දෙත් එකක් ඔයා බලන්න මේ වගේ e-book එකක් හදන්න. එහෙම නැත්නම් illustration children book එකක් හදන්න කීයක්ද මෙන්න මේ 5 එකේ ගන්න. 5 එකකින් අපිට illustration e-book එකක් හදුවට පස්සේ අපිට පුළුවන් ඒක එයාලා දෙන්නේ අපිට right එකක්. ඒ කියන්නේ අපිට own right වෙන. ඒ කියන්නේ අපිට මේක sale කරන්න right එකක් එයාලා දෙන්නේ. ඒ sale කරන right එකක් ඔයාට ගිහිල්ලා පුළුවන්. ඔයාට මෙන්න මේක direct publish එකේ ඔයාට පුළුවන් e-book එකක් sale කරන්න. ඒ දෙත් එකක් කවුරු හරි කියනවා නම් මේ වීඩියෝ එක බලලා අනේ මේ account එකක් හදන්න කියලා දුන්නේ නැහැ කියලා මෙන්න මේකේ account එකක් හදාගෙන එහෙම නැත්නම් මේකේ තියෙන payment method එක ඔයාට enter කරගෙන යන්න බැරි නම් ඔයාට මම මේ කියන concept එකෙන් ඔයාට ප්‍රයෝජන ගන්න බෑ. මොකද ඔයා Amazon එකත් එක්ක වැඩ කරන්නේ, Amazon එකේ seller කෙනෙක් විදිහට වැඩ කරන්නේ, Amazon එකේ seller කෙනෙක් විදිහට වැඩ කරද්දී ඔයාට අඩුම account එකක්වත් හදාගන්න බැරි නම් කොහොමද ඔයා seller කෙනෙක් විදිහට වැඩ කරන්නේ? ඒ දෙත් එකක් ඔයා මේ විදිහට එහෙම නැත්නම් ඔයා Amazon එකේ වගේම මේ විදිහට publish කරාට ඔයා අනිවාර්යෙන් මේක self promotion වලට යන්න ඕනේ.
ගොඩක් කට්ටිය හිතනවා ඇති Amazon එකේම Amazon එකේ ලොකු ට්‍රැෆික් එකක් එනවා. ඊට අමතරව ඔයාලට පුළුවන් ට්‍රැෆික් එක ඩ්‍රයිව් කරන්න. ට්‍රැෆික් එක ඩ්‍රයිව් කරන්න ඔයාලට පුළුවන් යූස් කරන්න ඔයාලා දන්න හැම මෙතඩ් එකක්ම Quora එහෙම නැත්නම් Instagram එහෙම නැත්නම් Twitter එහෙම නැත්නම් Facebook group ඒ වගේම ඔයාලට පුළුවන් ad campaign run කරන්න. ඇත්තටම කතාව ඔයාලට Facebook ad එකක් easily run කරන්න පුළුවන්, Google ad run කරන්න පුළුවන්. යම් කිසි විදිහක් එහෙම නැත්නම් investment එකක් කරන්න නම් ඔයාලට නිකටෙන් හැබැයි නමුත් ඔයා කරන ඉන්වෙස්ට්මන්ට් එක හරියට කරනවා නම් ඔයාට සක්සස් වෙන්න තියෙන ප්‍රතිශතය ගොඩක් වැඩි. ඒ දෙත් එකක් මෙන්න මේ Amazon එක කරා කරන වැඩේ හරහා ඔයා හරියට මේ වැඩේ කරොත් ඔයා හරියට e-book එකක් මේකේ පබ්ලිෂ් කරන්න e-book එකක් ඔයාට හදන්න බැරි නම් e-book එකක් හදන්න මෙන්න මේ 5 එකේ ඔයාට සපෝට් එක ගන්න 5 එකේ සපෝට් එක කරා e-book එකක් හදලා පබ්ලිෂ් කරලා ඔයා ප්‍රොමෝට් කරා. ඇයි ඔයා යම් කිසි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න කැමති නැත්නම් ඇත්තටම earn කරන්න අමාරු ලොකු ගණන් වලින් නෙමෙයි පොඩි හරි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න වෙනවා අපිට. ඔයා බිස්නස් එකක් කරනවා නම් ඔයාට බිස්නස් එක සක්සස් වෙන්න ඕන නම් ඔයා ඒක ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න. ඒක තමයි ඇත්තම කතාව. මම කිව්වා ප්‍රී මෙතඩ් වගේම ඉන්වෙස්ට් කරලා එහෙම නැත්නම් වියදම් කරලා කරන්න පුළුවන් මෙතඩ් මම කියනවා. ඒ දේ එකක් තමයි මෙන්න මේ Amazon එකේ මේ විදිහට earn කරන්නේ. ඇත්තටම රියල් ප්ලේස් එකක් Amazon එක හරියට වැඩේ කරනවා. ඒ දෙත් එක තව දෙයක් මතක් කරන්න ඕනේ Amazon එක වගේම එහෙම නැත්නම් ඔයාලා මේ වෙද්දින් Amazon එක වගේ මේ වෙද්දින් මම කිව්වා ඉස්සෙල්ලාම වරල්ල YouTube එකට YouTube එක හරහා කරමු. YouTube එකේ හරහා ඔයාගේ ගොඩක් දේවල් වෙනස් වෙනවා. ඔයාලා හරියට මේක අයිඩෙන්ටිෆයි කරගත්තොත්. ඒ වගේම මම කිව්වා සෙලින් හරියට අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයා ඕන මැච් එකක් ගන්නවා. ඒ දේ තමයි මම කිව්වේ. හැබැයි නමුත් ඔයා සෙලින් වලට ඔයා හරියට සෙලින් concept එක දන්නවනම් මම මේ Amazon එකේ මේ දේ කියන්න ඕනේ නැහැ ඔයාට පුන Amazon එකේ best ඒ කියන්නේ selling concept එක දන්නවා ඔයා Amazon එකේ මේ විදිහට sell කරනවා Etsy එකේ sell කරනවා eBay එකේ sell කරනවා ඔයා අනිවාර්යෙන් එහෙම නැත්නම් AliExpress එකේ તો හැමතැනම ඔයා sell කරනවා sell කියන concept එකයි හරියට identify කරගන්න ඕනේ කැමති නම් sell එහෙම නැත්නම් මගේ පළවෙනි recommendation එක නා YouTube එකට එන්න ඕන online earn කරනවා නම් කැමති කට්ටියන්ට පුළුවන් එහෙම නැත්නම් මෙන්න මේ master course එක තියෙනවා කැමති කෙනෙකුට ඔයාලා ගොඩක් කට්ටිය දන්නේ නැහැ YouTube එකේ ඇල්ගොරිතම් එක වැඩ කරන්නේ කොහොමද කියන දේ. ඇල්ගොරිතම් එක වැඩ කරන විදිහ හරියට අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයා කොහොමද earn කරනවා. ඒක තමයි ඇත්තම කතාව. ඔයාලා දන්නේ AdSense කියන්නේ එක ඉන්කම් එකක්. හැබැයි AdSense කියන්නේ YouTube එක නෙමෙයි. YouTube එකේ එක ඉන්කම් එකක් තමයි AdSense. කැමති නම් YouTube එක ගැන අයිඩෙන්ටිෆයි කරගන්න මම ඔපාර එහෙම නැත්නම් YouTube එකෙන් කොහොමද earn කරන්නේ කොහොමද වීඩියෝස් හදන්නේ කියන දේ හරියට අයිඩෙන්ටිෆයි කරගන්න නැති තාක් ඔයා සක්සස් වෙන්නේ නැහැ. ඒක තමයි YouTube එකේ හැටි. කැමති නම් YouTube එක හරහා earn කරන්න මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒ වගේම මගේ දෙවෙනි recommendation එක තමයි selling. ඔයා හරියට selling concept එක දැනගන්න ඕන නම් ඔයාට income එක මම මාසෙට ඔයාගේ income එක $1000 කියන තරම් හදනකම් ඔයත් එක්ක ඉන්න කැමති නම් මෙන්න මේ dropshipping master course එකේ link එක තියෙනවා description එකේ. ඒ වගේම කියන්න ඕන මෙන්න මේ dropshipping master course එහෙම නැත්නම් ලංකාවේ ඕන තරම් dropshipping classes තියෙනවා. හැබැයි dropshipping classes වලට එහෙම නැත්නම් මෙන්න මේ master course එක මම කියනවා ලංකාවේ කොහෙවත් class එක කරපු නැති විදිහට live කරන dropshipping master course එකක්. කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ video description එක හැබැයි අනිවාර්යෙන් ඔයා dropshipping master course එකට එනවා කියන්නේ අනිවාර්යෙන් income එක මම $1000 කියන තැන ගාරන්ටි කරනවා. කැමති කට්ටියන්ට පුළුවන් ඒ opportunity ගන්න. ඒ වගේම dropshipping master course එකේ කට්ටිය මතක තියාගන්න මෙන්න මේ dropshipping master course එකේ group එකට join වෙන්න group එකට join වෙලා මා WhatsApp direct contact කරගන්න පුළුවන්. ඒ වගේම winning product එක ඔයාලා මෙතනින් ගන්න පුළුවන්. කැමති කට්ටියන්ට පුළුවන්. ඇත්තටම මේකට join වෙන්න. ඒ වගේම YouTube master course එකට join වෙන කට්ටිය මෙන්න මේ SL YouTube group Facebook group එකට join වෙන්න අමතක කරන්න එපා. ඒ දෙත් එකක් මම කියවේ දේ තේරෙන්න ඇති මේ method එක හරහා ඔයා හරියට method එක identify කරගත්තා නම් මේ විදිහ ඔයාට හරියටම success වෙන්න පුළුවන්. ඒ දෙත් එකක් මේ වීඩියෝ එකේ නොතේරෙන තිබුණොත් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ වගේම මේ method එක හරහා ඔයාට මම guarantee කරනවා හරියට වැඩේ කරොත් ඔයාට මාසයක් ඇතුළත success වෙන්න පුළුවන් guarantee කරනවා. ඒ දේ විදිහට මතක් කරනවා. ඒ දෙත් එකක් අනිවාර්යෙන්ම ඔයාගේ මේ හිතුන දේ මේ වීඩියෝ ගැන කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් SL online academy එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒකත් එක්ක අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.